ඔයාලා දැකලා තියෙනවද ඔලිඳ? ඔලිඳ ඇට. ඇටයි ඇට දැකලා මේ තියෙන්නේ ඔලිඳ වැල. මේ අපේ අම්මා ඉඳපු වැලක් තියෙන්නේ. බලමු පොඩ්ඩක්. මේ තියෙනවා ඔලිඳ. ඔලිඳ. අන්න තියෙනවා ඔලිඳ. ඒ ලායි. වැටුණා. වේලිච්ච කරුණක් තියෙනවා. එහෙම තියෙනවා. පොඩි ළමයි දැකලා නැතුව ඇති ඔලිඳ. මාත් මේ පළවෙනි වතාවට වැලක් දැක්කේ ඔලිඳ වැලක්. අපේ අම්මා ඉඳලා තීච්ච හින්දා ඉතින් අපි දැක්කේ නැත්තම් ඔලිඳ වැලක් දකින්නේ නෑ පොඩි කට්ටිය දැන් ඔලිඳ අඳුරන්නේ නැතුව. ඔලිඳ ඇට දැකලා තිබ්බට වැල දැකලා තිබ්බේ නෑ. මේ තියෙන්නේ ඔලිඳ වැල. මේ මෙන්න මේ කොළේ තියෙන එක තමයි ඔලිඳ වැල. දැකපු කට්ටියත් ඇති, දැකපු නැති කට්ටිය නම් මේ පේන්න. වීඩියෝ කරේ පොඩි කට්ටිය එහෙම ඔලිඳ දැකලා නැතුව ඇතිනේ. දැන් ඉන්න ළමයි මොකද දැකලා නැතුව ඇති.